grid layout series එකේ අලුත්ම episode එක grid template rows ගැන තමයි අද කතා කරන්න යන්නේ. ආබෝන් මගේ front end යාළුවෝ කොමට මේ ඔබ එකතු වෙලා සිටින්නේ MCodes Frontend YouTube channel එකට. අපි අද කතා කරන්න යන්නේ grid template rows ගැන. හරි. අපි කලින් වීඩියෝ එකේ ගෙනාවා grid template columns ගැන. column විදියට බෙදන්න. අද ඒකේ අනිත් පැත්ත. rows විදිහට අපි කොහොමද structure එක බෙදන්නේ? කෙලින්ම යමු ඩෙමෝ එකට. දැන් මම මෙතන තියෙනවා මගේ structure එක grid box කියලා. ඒක තමයි මගේ parent යටතේ තියෙනවා child elements 7ක්. 1 2 3 4 කියලා 7ක් දාලා තියෙනවා text එක විදිහට. හරි. දැන් මම යමු ලියන්න grid template rows. ඒකට මම අතරම මෙහෙමයි. template rows කිව්වහම අපි ඒකට දෙන්නේ පළවෙනි row එකට කීයද ඒ විදිහට. ඒතර පළවෙනි row එකට 40යි. දෙවෙනි row එකක් තියෙනවා නම් 30යි. ඒ විදිහට දෙන්නේ. ඊතුරු rows ටික ඒගොල්ලෝ ඕන විදිහකට තියෙන content එකේ ගානට height එකට හදාගන්න. හැබැයි මට පළවෙනි row එක නම් 40 වෙන්න ඕන. දෙවෙනි row එක 30 වෙන්න ඕනේ. හරි. දැන් මම මේක refresh කරන්නම්. refresh කරාම දැන් ඔයගලට පේනවා හරි මම ටිකක් වැඩිපුර ඉලක්කමක් දෙන්න. එතකොට මේක ටිකක් පේයි. මම මේකට 50ක් දෙන්නම් 110 පළවෙනි එක. හරි. දැන් ඔයගලන්ට පේනවා මේකේ වෙනස. දැන් මම මේක right click කරලා inspect කරාම ඔයගලන්ට මේ පළවෙනි div එක මම මේ box model එකට ගියාම ඔයගලන්ට පේනවා 110 කියලා තියෙනවා. දෙවෙනි එක select කරාම 50යි කියලා තියෙනවා. මොකද එහෙම වුනේ? මම ඒ දෙක විතරයි දුන්නේ. ඊට පස්සේ මම තුන්වෙනි එකට ගියාම ඒක 42යි 42යි ඒවා මම දීපු values නෙමෙයි. ඒක ඇවිල්ලා content එකේ height එකට තමයි දාගත්තේ. හරි. දැන් මම මේ තුන කියන්න නැතුව මම මෙයාට දෙන්නම්කෝ paragraph එකක්. paragraph එකක් ASD කියලා මම නිකන් ආයි මේකට paragraph එකක් නිකන් dummy test එකක් දාගෙන යන්නම්කෝ. ඔන්න හරි. paragraph තුනක් තියෙනවා. මෙන්න මේ values වලින්. මේ ඇවිල්ලා තුන්වෙනි එක. ඒකට මම height එකක් දීලා නැහැ. හරිද? මම මේක refresh කරන්න. refresh කරාම මොකද උනේ? මේ තියෙන content එකේ height එකටම ඒක expand වුණා. හරි. දැන් හිතන්න ඔය දේම මම මෙතනට කරා නම් මොකද වෙන්නේ? ඕගොල්ලෝම හිතන මොකක් වෙයිද? මම මේක refresh කරනවා. ඉතුරු content එක පේන්නේ නැහැ. මොකද හේතුව? මම predefine කරලා තියෙනවා 50 වෙන්න ඊට වඩා වැඩි වෙන්න එපයි කියලා. හරි. දැන් හිතමු මෙහෙම අවස්ථාවක්. අපි දන්නේ නැහැ කියමුකෝ මේ second div එකට කොච්චර content එයිද කියලා. ඒ වගේ වෙලාවට CSS වලින් පොඩි magic එකක් අපිට කරන්න පුළුවන්. මොකක්ද මේ magic එක? min max කියලා function එකක් තියෙනවා. min max function එකේ මම මුලින්ම දෙන්නේ 50ක් දෙන්න. ඊට පස්සේ අපේ ලේසිම keyword මොකද්ද? auto දෙන්න. මුලින්ම මම කියන්නේ මොකද්ද? 50ක් assign කරගන්න. හැබැයි වැඩි වුණොත් නිකන් හරි content auto කරගන්න. දැන් මම මේක refresh කරනවා. මෙහෙමනේ තිබ්බේ. දැන් මම මේක refresh කරන්න. දැක්කද? ඒ content එක පේනවා. මොකද ඒ උනේ? min max කියන එක effect එක තමයි මේ. min max කියන්නේ function එකක්. හොඳද? මොකද අපි දන්නේ නැත්තම් ඇතුලේ row එකේ content ගැන. මොකද සමහර වෙලාවට අපි දන්නේ නැහැ dynamic data load කරනවා නම් ඒ කියන්නේ back end එකත් එක්ක connect වෙලා තියෙන වෙලාවක මම UI එක ලස්සන වෙන්න මම 50ක් කියලා දෙනවා නැත්තම් කැත නිසා කියලා. හැබැයි අපිට content ගොඩක් ආවහම දැන් ඕගොල්ලන්ට පේන්නේ නැති කලින් උනේ මොකද්ද කියලා නේ. දැන් මම මේකට මම මේ cut කරලා 50px කියලා දැම්මොත් හරිද මේ කලින් තිබ්බ විදිය. අර content ටික කැපිලා යනවා. දැන් මම මේක ඇත්තටම inspect කරලා ගත්තොත් දැන් මේ ASD මේවා පේන්නේ නැහැ. හරිද? මම මේ මෙන්න මේකට මම ASD දාපු ඉඳ මේ hover කරලා පේන්නේ. මම දැන් මේකට 1 2 3 කියලා තිබ්බොත් 1 2 3 මුකුත් පේන්නේ නැහැ. මේ දැක්කද? මේ මොනවත් ඔක්කොම හැංගිලා තියෙන්නේ. ඒ නිසා තමයි මම min max එක දාන්නේ. min max එක දාලා මම refresh කරාම අර 1 2 3 ටික ඔක්කොම පේනවා. දැන් මම මේකට දැන් මේ 1 2 දැක්ක 3 කියලා දාපු ගාම ඒ තුන් දෙනා පේනවා. ඒ මම min max කියලා ෆන්ක්ෂන් එකක් ගෙනාවා මේ විදිහට. පළෙම දාන්නේ minimum value එක ඊට පස්සේ ඒකට වඩා content වැඩි වෙද්දි auto කියලා දානවා. හරි. ඊළඟ එක. හිතන්න මෙන්න මේ වගේ අවස්ථාවක්. 1fr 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 මම මේක මකන්නම්කෝ මේ HTML එක 2 කියලා දාන්නම්. මේක 3 කියලා දාන්න. හරි. මොකද්ද මේක අපි මේ fraction කියන කතාව මොකටද අපි use කරේ columns වලටනේ. lazy වෙන්න අර remaining space එක fill කරගන්න කියලා. හරිද? දැන් මේකේ remaining space එක කියන්නේ මොකද්ද? rows වලදී. අපි height එක කියලා නැත්තම් remaining space කියන එක දන්නේ නැහැ. අපි මේක refresh කරමුකෝ මේ වැඩේ
රිෆ්‍රෙෂ් කරාම එයා ඒක එහෙමම පෙන්වන්නේ. හරිනම් මම එක්ස්පෙක්ට් කරන්නේ මොකද්ද? මේ ඔක්කොම ෆිල් වෙයි කියලානේ. නමුත් ෆිල් වෙන්නේ නැහැ. ඇයි ඒකට හේතුව? ඒකට හේතුව තමයි මේකට height එකක් නැහැ. මම height එකට VH කියලා දෙන්නම්. VH කියලා දුන්නාම එයා available ටිකට හදාගත්තා. හැබැයි columns වලට මොකද උනේ? height එක expand වෙලා තියෙනවා. මොකද 100% width එකක් තියෙනවා. මොකද block level element එකක් නිසා. නමුත් මේකෙදී height එක එයා දන්නේ නැහැ. එයා initially දන්නේ නැහැ කොච්චරක් මේක height එකක් එනවද කියලා. මොකද මේක හැමතිස්සෙම block level element එකක් කියන්නේ 100% width එකක් උනාට 100% height එකක් එන්නේ නැහැ. ඒ නිසා මම 100 VH viewport height කියන්නේ ඒකට. viewport එක කොච්චර තියෙනවද? ඒකේ විදිහට හදාගන්න. ඒක තමයි ඒකේ meaning එක. හරි. ඒ තමයි 1FR. දැන් හිතන්න මම මේක 2FR කිව්වහම මොකද වෙන්නේ? දැන් බලන්න රිෆ්‍රෙෂ් කරන්න. මොකද උනේ? මේ තියෙන 1FR එක අර මම columns වල කරුවා වගේම. දැන් මේ ඔක්කොම කීයද? 4යි. 4න් දෙකක් මේකට assign කරන්න. 4න් එක මේ දෙවෙනි එකටයි තුන්වෙනි එකටයි assign කරගන්න. මේක සම්පූර්ණයෙන් 4ට බෙදුවොත් 4න් දෙකක්නේ. ඒ කියන්නේ හරියට භාගයක් ගන්න මේ පළවෙනි එකට, මේ row එකට දෙවෙනි එකයි තුන්වෙනි එකයි ඒ විදිහට ගන්න කියන එක තමයි මෙන්න මේකේ තේරුම. මම 100 VH කිව්ව නිසා තමයි මේක full height එකට align උනේ. හරි. ඊළඟට හිතන්න මම මේකට දැන් 7යිනේ දීලා තියෙන්නේ. මම මේක 8 කියලා දැම්මොත් 9. දැන් මම මේකට වැඩිපුර rows ටිකක් දාන එක තමයි මම මේ කරන්න යන්නේ. හරිද? 8 9 කියලා දාලා රිෆ්‍රෙෂ් කරන්න. රිෆ්‍රෙෂ් කරාම මොකද උනේ? අර available height පොඩ්ඩක් වෙනස් වුණා නේද? හරි. දැන් බලන්න මම තව content එකක් දාන්න. ඔන්න බලන්න රිෆ්‍රෙෂ් කරාම මොකද වෙන්නේ? මෙන්න මේ area එකට. උදේට බලන්න. මම මේක pen tool එකෙන් මම මේක මෙන්න මෙහෙම මෙන්න මේ තියෙන row එක. හරි. දැන් මම මේක රිෆ්‍රෙෂ් කරන්න. රිෆ්‍රෙෂ් කරාම බලන්න මොකද උනේ? ඒක උඩට ගියා. අන්න ඒක තමයි උනේ. ඒ කියන්නේ FR කිව්වහම එයා predefined pixel value එකක්වත් EM value එකක් මුකුත් නෙමෙයි. ඒක available space එකට තමයි expand වෙන්නේ. හරි. ඊළඟට අපි කතා කරමු මේ ගැන. මොකද්ද? මේ 100 VH එක මම කන්නම්. මේක මේ දෙකත් මම කන්නම්. ඊළඟ එක තමයි මෙන්න මේක. repeat function එක. මතකයිද මම columns වලටත් ඒක කිව්වා. මේ repeat function එක කියන්නේ මොකද්ද? පළවෙනි එක repeat වරහන් දෙක ඇතුලේ පහක් කියලා කියන්නේ පළවෙනි එක මම පහ කියන්නේ පළවෙනි rows පහ 100px වෙන්න කියලායි. හරි. මම මේක රිෆ්‍රෙෂ් කරන්න. පළවෙනි rows පහම 100px. මම මේක ඉන්ස්පෙක්ට් කරාම ඔයගලන්ට බලා ගන්න පුළුවන්. පළවෙනි එකේ මේ box model එකට ගියාම 100යි. දෙවෙනි එකත් 100යි. තුන්වෙනි එකත් 100යි. හයවෙනි එකට ගියාම ඒක 42යි. ඒ content height එක. ඒ තමයි repeat function එක. ඊළඟට මම කතා කරන්නම් මෙන්න මේක ගැන. pixel value එකක් percentage value එකක් 50-50 කියලා දාලා තියෙනවා. මම මේක රිෆ්‍රෙෂ් කරන්න. මොකද වුනේ? 50-50 කියලා එයා හදාගත්තා. හැබැයි වැඩි තියෙන්නේ මොකද? 50 කිව්වහම එයා දන්නේ නැහැ height එකක් ගැන. ඒක නිසා මම ආයෙත් දෙනවා 100 VH කියලා height එකක්. එතකොට මොකද වෙන්නේ? එතකොට මොකද වෙන්නේ? හොඳට බලා ගන්න වෙන්නේ මොකද්ද කියලා. දැන් මම මේක රිෆ්‍රෙෂ් කරාම 50-50 කිව්වහම viewport height එකෙන් 50% ගන්න. ඊළඟ row එක 50% ගන්න. පළවෙනි rows දෙක 50% ගන්න. ඊතුරු ටික එන්නේ scroll එකෙන් පල්ලෙහා. scroll එකෙන් පල්ලෙහා. හොඳට බලන්න මම මේ scroll එක චුට්ටක් පල්ලෙහාට ගේනවාම ඊළඟ එක පේන්න ගන්නවානේ. උඩටම ගියාම මුකුත් පේන්නේ නැහැ තුන්වෙනි එක. හැබැයි මම පොඩ්ඩක් scroll කරාම ඔන්න පේන ගන්නවා. ඒක තමයි මම මේ කරේ. දැන් ඔයගලන්ට හොද්දට මතක ඇති සමහර සයිට් තියෙන ඔය ලෑන්ඩින් පේජස් දැන් මේ වගේ මම මේක මකන්න 50 නෙමෙයි. මම මේකට 100ම කියලා දෙන්නම්කෝ. 100% කියලා දාලා රිෆ්‍රෙෂ් කරන්න. මේ සම්පූර්ණ එක දැන් ලෑන්ඩින් පේජස් වල ඔයගොල්ලෝ දැකලා ඇති ෆුල් පේජ් එකේ දැන් මම පොඩක් රීසයිස් කරන්නම්කෝ මේ වින්ඩෝ එක. මම මෙහෙම රීසයිස් කරාම හරිද? දැන් මම හිතන්නකො මේක තමයි සම්පූර්ණ height එක. මම චුට්ටක් මේක පල්ලෙහාට ගියාම ඊටු ටික පේන්න ගන්නවා. දැක්කද? මේ මම මේක රිෆ්‍රෙෂ් කර ඉන්න ඕනේ නැහැ. මම මේක තවත් අඩු කරන්න මේ height එක. ඒකත් මම height එක අඩු කරපුවා දැක්කද? දැන් මට JavaScript එකත් මොනවද ලියන්න ඕනේ නැහැ. CSS වලින් මෙයා මම රීසයිස් කරගත්තු ගාම එයා ඔටෝමැටිකලි ඒ වැලියු එක හදා ගන්නවා. මම චූට්ටක් පල්ලෙහාට ගිය ගාම දැක්කද ඊටු ටික පේනවා. ඒ කියන්නේ full page landing page එකක් හදනවා නම් full row එක පළවෙනි row එක 100% height එකක් දෙන්න කියලා මෙන්න මේකට තමයි අපිට කරන්න පුළුවන් ලේසිම වැඩේ. දැන් මම මේ පාවිච්චි කරපු grid template rows වලින් මම වැඩක් ගන්නයි යන්නේ. මොකද හරියටම
අපි මේ 1 2 3 4 7 කියලා අපි ඕවනේ ලියුවේ. අපි නිකන් ඇත්තටම රියල් වර්ල්ඩ් එක්සැම්පල් එකක්ම පටන් ගමු. ඒ කියන්නේ සයිට් එකක්ම හදමු. හරිද? ඔන්න මම කරන්න යන්නේ මෙන්න මේ පළවෙනි 3 විතරක් තියලා ඊටු ටික මකනවා. හරිද? ඊට පස්සේ මම මේ වලට ඇත්තටම කන්ටෙන්ට් ටිකක් දාන්නම්. පැරග්‍රාෆ් එකක් දාලා මම මේකට දාන්නම් හෙඩර් කියලා. ඊට පස්සේ ඊළඟ එකට මම පැරග්‍රාෆ් එකක් දාන්නම් නිකන් බොඩි කියලා. ඊට පස්සේ හරි දැන් මම බොඩි කියලා දාන්නම්කෝ. හරි ඊට පස්සේ පැරග්‍රාෆ් එකක් දාන්නම් ඒකට දාන්නම් ෆුටර් කියලා. හරිද? ඊට පස්සේ මම මෙන්න මේක දාන්නම්. sorry grid template rows එකේ දාන්නම් 10% auto 10%. දැන් ඔයාලට මේක පේනවනේ මොකද්ද මේ මම කරේ කියලා. 100 VH එකේදී auto දාපු ගාම full height එක set වෙනවානේ. ඔන්න බලන්න වෙච්ච දේ. header එක, body එක, footer එක. දැන් බලන්න මම මෙතනට දාන්නම් lorem ipsum එක. හරිද? බලන්න මම මේ content දාගෙන දාන්න යන්න. මොකද වෙන්නේ කියලා බලන්න. හරිද? මම මේක තව ටිකක් content දාගෙන යන්නම්කෝ. refresh කරමු. දැන් පේනවා නේද? site එක. header, body එක, footer එක. කිසි ප්‍රශ්නයක් නැහැ. තවත් දාන්න මම content. ওই විදිහට. හරිද? නිකන් site එකක ස්වරූපයක් නේද තියෙන්නේ. header එක තියෙනවා. මට logo එකයි navigation එකයි දාන්න පුළුවන්. body එකට මට ඕන content එකක් image එකක් දාලා මේ පැත්තේ font එක හදලා ඒ විදිහට හදන්න පුළුවන්. මේ තමයි footer එක. හරිද? දැන් මේ scroll කරපුවාම ඕගලන්ට පේනවා නේද header එක පේන්නේ නැතු වෙනවා කියලා. මම කරන්න යන පොඩි fix එකක් ඒකට. මොකක්ද අපි කරන්නේ? අර position sticky එක. අපි sticky එක දාමු. මෙන්න මේ 1 කියන class එක අල්ලලා හරිද? එයානේ header ඉන්නේ 1 එකට දානවා position sticky කියලා top එක 0 px. මම මේකට ගිහිල්ලා refresh කරනවා. ඔන්න මම පල්ලහැට යනවා. header එකක් තියෙනවා. ඉනි බාන්නකෝ. site එකක් හැදුවා හරි ඉක්මනට. අපිට content එක විතරයි තියෙන්නේ. header එක දැම්මා. ඒ කියන්නේ main structure එක අපි හැදුවා. අපිට තියෙන content ටික දාන්න විතරයි. ඕගොල්ලන්ට site හදා ගන්න ඕන නම් මෙන්න මේ වගේ එකක් නිකන් තියාගත්තා නම් ඕගොල්ලන්ට මේක ඒ කියන්නේ මේ වගේ ස්ට්‍රක්චර් එක තියාගත්තා නම් ඕගොල්ලන්ට හරි ලේසියෙන්ම site එකක් හදා ගන්න පුළුවන් මේ විදිහට grid පාවිච්චි කරලා. අපිට මාර වැඩ ටිකක් ගන්න පුළුවන් මෙන්න මේ grid layout පාවිච්චි කරලා. එහෙනම් ඔයගොල්ලන්ට අද පාඩම හොඳට තේරෙන්නේ නැති මොකද්ද මේ grid template rows ගැන. එතකොට ඔයගොල්ලෝ මේ වගේ දේවල් කරලා බලන්න. ඇත්තටම ඔයගොල්ලන්ගේ site එකට use කරලා බලන්න grid template rows වලින් සෑහෙන වැඩක් ගන්න පුළුවන්. අපේ site එකට ලේසියෙන්ම ඉක්මනට අපිට ඕන විදියට structure එකට CSS දාන්න පුළුවන්. ඒ කියන්නේ අඩුම CSS line ගානකින් අපිට මේවා කරන්න පුළුවන්. ඉතින් මම ඇත්තටම කැමති මේ වගේ grid template layout grid වලින් site එකක් හදලා දාන්න. මම ඉක්මනට site එකක් දැන් මේ දවස්වල මම mock-up එකක් හදාගෙන යනවා. grid template වලින් හදන්න. එහෙනම් ළඟදීම මේ වීඩියෝ එකත් අපිට ගේන්න පුළුවන්. එහෙනම් හැමෝටම subscribe කරන්න කියනවා channel එක. වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු. එහෙනම් හැමෝටම ජය වේවා. cheers අපි ගියා.